शुभ वचन केड़ा सभा जे सा एक पंदवार अगर पंदु हायक बैगिन्नु पंदवार तुनक पंदुता हारक लेबिन बा एक गंडा है मगटे पानुदुर शुभ वचन केड़ा सभा जे सा वंद्रुप सिंह केड़ा सभा जे तरगे वितरगे स्थिर विचार सभा किन्ने के तुनावा प्रवीण स्थिर विचार के मगे आदर हितवता रोडनी स्तुति चमिंद इतामत वेदगत तरगेकट अम्मे वो संबंध कराने हेतु बुधुरि मे प्रकट पाणदुर सुभवेशन क्रीडा समाज सभगे देख क्रीडा कराने मे प्रदेश तुल इतामत जनादर कांडाय बा वदुरब सिंह क्रीडा समाज मे क्रीडा पिटी तरग बोदेनी यानु मे जव संपन्न क्रीडा समाज किदरे नगीन तरुण कांडाय बा केकर मुनेगे सिति बिनवा मे लिलीपुट्टन सा गलिवय अतर तरगया किवत मानिवरदि हितवतुनि मे साय सामाजिक सहल्लु पदु तरग रामे पसुगे वर्ष 138 दिनागत गलिवयन सवद क्रीडा कराने मे गाल डिस्ट्रिक्टे वदुरब मेतिवर्ण बल प्रदेश नियोजने करने बद्देगम बल प्रदेश नियोजने करने वदुरब सिंह क्रीडा समाजे दक्ष कांडायम देदक एकबार मुनेगे सिति बिनवा इत्ता सार्थक पदुवक इत्तामत मायाकारी पदुवक गेमुगुन लबे रमेश कल्लारे मे इत्तामत सीक्रेट मे क्रिकेट क्रीडावे पाडम इगेने गन्ना क्रिकेट क्रीडा में इतामत में सीक्रेन दिउडवड क्रीडा के क्रोमेश कलार है यानो में वापस इन पांडु यानो ने अंडाम क्रमेट पांडु यानो में क्रीडा क्या में साय सामाजिक सहल पांडु राम हुए इतां दीर्घ गवन क्या मट विपुलवत संकसमिंति में ने लंका में अंक के पितिकर वाड में पांडु यानो यमुकल पांडु अतिशीन मतीर दानुष्क संपत पराजित एक बाउट पात के लिए पांडु देखा किधरे रोमेश कल्हार के दादा पर पांडु अभी बा इतना मत बतीरना तक पांडु देखा क्या बुकरों ले बे मैं आर दावसन पूरे तारे गया क्रीडा किराने अवसन पूरे तारे गया एक समावाद है इतना मत वैध का तारे गया मैं तारे गया तुला जाएगा ना कांगा अवसन महातार इतना मत सार्थक पांडवक नमत वारक इतना मत सार्थक पांडवक दा दानुष के संपत याम किसी विधि का पीड़न एक सही तो वही ये पांडवों के मुहूर्त दोने पांडव थुनक थुला दिए कलाकुनक पमनाई लबागे न तिबे ने में लांकावे जनादर में कांडाय में इसामत में जनादर में आरंभ के पितिकारों अंदर दिना सुदर्शन कुमार समग्र दानुष के संपत ऐतबद तबाग गाने में इतना मत मैंने भी निवर दिए ले इस ताने के तकरे में पांडु रोमेश कलार है केटी पियावर की पे यमुकर में सारा लंकार विद्या लिखीड़ा पिटिये तुले नरबंद न मन मत करने पांडु अभी में के में पांडु यावा नानी लेने विश्वासनीय पांडु अभी वाक दें सुदर्शन कुमार सुदना वाणी रोमेश कलार ने रहिब से पित हस्त्रवीब सदा पुलटस पांडु आक लेबुने नमु सुदर्शन कुमार बलापर तू पर दिपिते दावटा गैदी बट अवकाश सेल सुनी ने यानु में तरगे कोतरम सतन कामी तरगे एक ध्यान ने तरगे नारबन नारबन नान के हर दिस पांडु ने वेगे मैंने बलु देख वाला गैदी बट है कि मैं क्रिकेट प्रेमी सिंह हूँ देना मैं तरगे तुले इतना मत विंध नहीं है बहुत कुटे केंद्र वागे ने व्यक्ति बन ने में पांडु रुसुपेशन कीड़ा समाजे सब के नुवांदु रुबस सिंह कीड़ा समाजे पांडु हाथरा ये कल अदहागत लकुन देखा ही अदहागत ने है कि पांडु अभी में के रोमेश कलार में विश्वास इन्नत करना वांदुरे बसिंग के जा समाजे टे में दक्ष दागुनत पितिकरु आदन पस्सु दे पांडु टाइ मोड़ देने इतना मत बसार तक पांडु गोड़े पाक रहरी माया करी पांडु में विज्ञा करी पांडु आवाना विज्ञावत सिद्ध करो लड़ोए यानुए पांडु पहाक तुले दी तावमत लगनु देखा कुपनाई लेबे ने में तारे के तुले और प्रसाद जीवन आवक लेबी ते बिना पांडु हाय के पांडु आर्य क्रियात में कर मिस्ती बिने में तारे के मालावे होंद में पांडु आर्य ना तोरन वाना में पांडु आर्य तीर नाथ में कई रोमेश कल्हारे ये मुकरन में पांडु आर्य अतिशीन में जनादरे सार्थ के पांडु इतामत में सार्थ के पांडु अत दावसे मैं बहुत कलकत्ते पसुए लंका में अंके के पितिकरुआ दानुष के संपत दैनी पीड़ने के रहस्यकरे पांडवारे क्रियात्मक कले वधुरे बसिंग क्रीड़ा समाजे रोमेश कलारे मैं
වැලිගම රෝයල් ක්‍රීඩා සමාජයෙන් ලද පන්නරය මුවහත් කරගත්ත දිනිය ඔසීසි සමගින් එක්ව ක්‍රීඩා කරමින් ඒ අත්දැකීම දැන් තමන් උපන් ගම් ප්‍රදේශයේ තම ගමේ ක්‍රීඩකින් සමග බෙදා හදා ගන්න මේ පරිණත වෙමින් පවතින අත්දැකීම් බහුල ක්‍රීඩකෙක් බවට පත් වෙමින් පවතින රමේෂ් කල්හාර ඉතා මනරම් පන්දුවාරයක් ක්‍රියාත්මක කළේ ලකුණු තුනකට අදාහගත නොහැකි පන්දුවාරයක් මේ දෙවන පන්දුවාරය සඳහා වගකීමෙන් පන්දුව වාර දෙන්නේ මේ කණ්ඩායම සිටින ජේෂ්ඨතම ක්‍රීඩකයා රවි පුෂ්ප කුමාර මේ වඳුරම නාමය යටතේ එක් කණ්ඩායමක් ක්‍රීඩා කිරීම බොහෝ සුබවාදී බවට පත් වී තිබෙනවා මේ ඉතිහාසය තුළ ප්‍රථම වරටයි ඔවුන් මෙවන් ආකාරයේ තීරණයක් ගෙන තිබෙන්නේ සිංග සමගින් එකතු වූ වඳුර විමුක්ති ක්‍රීඩා සමාජය එක්ව ක්‍රීඩා කරන මේ තරග මාලාවේ මේ අවසන් පූර්ව තරගය කරා යන ගමන්මගට ඔවුන්ගේ සියලු ශක්තියින් ඔවුන් යොමු කර තිබෙනවා ශෂික සුදනම් වෙනවා මේ දෙවන පන්දුවාරයේ ක්‍රියාත්මක කර ගැනීම සඳහා දනුෂ්ක සම්පත් සමග තවමත් නිසල්මනේ සිටින්නේ සුදර්ශන කුමාර රමණීය පාරක් අලංකාරයි ස්ට්‍රේට් ඩ්‍රයිව් පාරක් කෙල්ල කරගෙන දනුෂ්ක සම්පත් පියකරු පාරක් මේ නරඹන ප්‍රේක්ෂක පිරිස අමන්ද ආනන්දයට පත් කළ පාරක් එල්ල කරන ලබන්නේ ලංකාවේ අංක එකේ ජනප්‍රියතම ක්‍රීඩකයා ප්‍රසාදනීය ක්‍රීඩකයා ලකුණු 6කින් ලකුණු ලබා ගැනීම බැඩි කර දුන්නා ලකුණු 9යි මේ වන විට පන්දු වාරයකුත් එක් පන්දුවක් ඉදිරියේ තිනම් සරලව පවසනවා නම් පන්දු 7ක් ඉදිරියේ ලකුණු 9ක් ලබාගෙන පානදුර සූපේෂන් කණ්ඩායම රනිල් කරුණාරත්න ප්‍රමුඛ ගෝනාපිරුවල ක්‍රීඩා සමාජයෙන් අභීත තීරණයක් ගත්තා මේ අවසන් පූර්ව තරගයේ පන්දු 18ක තරගයක් බවට පත් කරන්නට ඒ ඉතාමත්ම සාධාරණ තීරණයක් මේ කණ්ඩායම් දෙකට මේ සුබවාදී තීරණයක් බවට පත් වී තිබෙනවා ශෂික සුදානම් තවගේ පන්දු වාරයේ මේ දෙවන පන්දුව යොමු කර ගැනීම සඳහා දනුෂ්ක සම්පත් එරෙහිව දිවෙනවා පන්දු යවන්න ඉතාමත්ම සාර්ථක පන්දුවක් නොවේ ඉවර දැඩි ඉපිලීමක් තිබුණා ක්‍රීඩා පිටිය තුළ ඒ ඉපිලීමත් සමග පන්දුවේ එල්ලේ වැරදී ගියා ඒ කට පන්දු පිටින්ට මදක් පිටින් පතිත දඟ කැවි ගිය කඳුළු රකින්න ඔබ ඒ වයිට් පන්දුවත් සමග ලකුණු 10යි ඉලක්කම් දෙකේ සීමාව කරා යන්නට මේ ලංකාවේ ජනාධරතම ආරම්භක පිටිකරුවන් දෙදෙනාට පන්දු 7ක් වැය කරන්න සිදු වුණා එතරම්ම හොඳින් පන්දු යවලා මේ පන්දු යවන්නන් තවත් රාමණීය ආකර්ෂණීය ඔසවා එල්ල කිරීමක් සත් වශයෙන්ම දකුණත් පිටිකරුවේගෙන් එල්ලවන අදාහගත නොහැකි පාරක් කවසක් කම පොයින්ට් කලාපතරින් මේ ඔසවා එල්ල කිරීම අතිසාර්ථක පාරක් දනුෂ්ක සම්පත්ගේ පිටිකරු කරනේ ප්‍රථම පන්දුවාරයේ උපීඩනයකට හසුකලේ රමේෂ් කල්හාර නමුත් දෙවන පන්දුවාරයේහි වාඩුව ගන්නේ ශෂිකගේ පන්දුවේ ඉදිරියේ පන්දුවාර දෙවන පන්දුවාරයේ ක්‍රියාත්මක වන විට ලකුණු 16ක් ලබාගෙන මේ තරගයෙන් ජය ගන්න කණ්ඩායමට මෙම තරගයේ අවසන් මහා තරගයේ දොරගුළු විවර වෙනවා ඒ වගේම මේ තරගයේ ආර්ථික වටිනාකම මුල්ලමේ වටිනාකම ලංකාවේ වලංගු මුදලින් රුපියල් 50,000ක් ආදරණීය හිතවතුනි අපි බලමු මේ පන්දු යවන්නාගේ තෙවන පන්දුවක් කෙසේ යොමු කරාවිද සාර්ථක පන්දුවක් කෙවර යොමු කළේ පන්දු යවන්නා සම්පූර්ණයෙන් තමගේ පෙරවැරදි නිවැරදි කර ගන්නවා ඒ අනුව ඒ ගෙදර වැඩ සාර්ථකව සිදු කළ ක්‍රීඩකයෙක් මෙන් ගෙදර වැඩ සාර්ථකව සිදු කළ ශිෂ්‍යයෙක් මෙන් ශෂික තමගේ වැරදි නිවැරදි කරගෙන තෙවන පන්දුවේ සිට නැවතත් ප්‍රතිස්ථාපනය වෙන ආකාරයක් මා දකිනවා දැන් සුදර්ශන කුමාර මේ බේරුවල ඩීඑස් සේනානායක මහාවිද්‍යාලයෙන් තමගේ අධ්‍යාපන ගමන නිමා කළ ක්‍රීඩකයා සුදානම් වන්නේ මේ සයිස් සමාජික සැලු පන්දු රෝමයේ ඉතාමත් අධ්‍යක්ෂින් බහුල ඕනෑම තරගයක් ජයග්‍රහණය කළ හැකි ගුඩ් ෆිනිෂර් කෙනෙක් තමයි මේ පන්දුවට පහර දෙන්නේ ඉතාමත්ම රමණීය පාරක් දෙකුම් කළු පාරක් එක්සක්කවසක්කව පොයින්ට් කලාපතේ මේ ලකුණු 4ක් බවට පත් වෙනවා සුදර්ශන කුමාර ඕනෑම මොහොතක ක්‍රියාත්මක විය හැකි අති බිහිසුණු පිටිකරුවෙක් මේ පිටිකරුවා නිසල්මනේ තබා ගැනීම තුල කණ්ඩායමක් ලබන ජයග්‍රහණේ හිටවනම ශෝකාන්තයක් බවට පත් කිරීමට හැකියාව ඇති පිටිකරුවෙක් සුදර්ශන කුමාර ඒ වගේම අද ලංකාවේ සිටින අතිශයින්ම විශ්වාසනීය අතිශයින්ම ජනාදර අතිශයින්ම දක්ෂ ආරම්භක පිටිකරුවන් දෙදෙනා තමයි මේ ක්‍රීඩා කරන්නේ ගෝනාපිනුල සාරාලංකාර විද්‍යාලයේ ක්‍රීඩා පිටියේ සාර්ථක පදක් එවර සුදර්ශන කුමාර තමා සොයාගත් පාරයි මේල්ල කරන්න උත්සාහ කරේ මේන් ප්‍රතිඵල වූ ලබා තිබෙනවා මීට ප්‍රථම තරඟ තුලදී ඕස්ටම්ප් එකට මදක් පිටින් වැටෙන පන්දුව හරවා එල්ල කරන්න උත්සාහ කරන්නේ ඉස්කෝලෙක් දෙසින් මේ ක්‍රීඩකයා නමුත් එවර කල්යල් මැනීම වැරදි ගියා පිටිකරුවාගේ අනුව ශෂික වාසනාවන්ත උනේ ඒ පන්දුව ඉදිරියේ යනුව ලකුණු තප්පේ ලකුණු 21ක් බවට පත් වී තිබෙනවා මේ දෙවන පන්දුවාරේ අපි සිටින්නේ තවත් සාර්ථක පන්නා දැමුණු පන්දුවක්
නැවත වරක් මේ කුඩා ක්‍රීඩකයා ජීවිතයේ අත්දැකීම් මතින් පියවර ගණනක් නැතිනම් සතුටුම් ගණනක් දුර අත්දැකීම් වැඩි සුදර්ශන කුමාරට මේ පන්නා දැමුණු පන්දු තුලින් මේ තරගය තුලට නැවත ජීවයක් ගෙනාවා එයාලෝ දැන් වදුරඹ ක්‍රීඩා සමාජයේ සසුප්පේෂන් ක්‍රීඩා සමාජයේ මේ තරගයේ දෝලණය වනවා විශේෂයෙන්ම සීසෝවක් බඳු තරගයක් බවට පත් තිබෙන්නේ එක් අන්තයකට තරගයේ දෝලණය වන විට අනිත් අන්තයෙන් ඒ සීසෝව බැලන්ස් කරනවා නැතිනම් තරාදියක් බඳු තරගයක් බවට පත් වී තිබෙන්නේ දැන් මේ තරගයේ 50% ප්‍රතිශතයක් තිබෙන්නේ කණ්ඩායම් දෙකටම නමුත් මේන් වඩා ඉදිරියෙන් සිටින්නේ අත්දකින් බහුල ලංකාවේ අතිශයින්ම ජනප්‍රිය කණ්ඩායම් පාදල සුප්පේෂන් නමුත් ඔවුන්ට අභියෝගයක් එල්ල කිරීමට කදිම හැකියාවක් ඇති ක්‍රීඩක යන් සිටින තරුණ යව සම්පන්න ක්‍රීඩකයන් සිටින ක්‍රිකට් ක්‍රීඩාවේ පාඩම් ඉගෙන ගනිමින් අත්දකින් මතින් තම ක්‍රීඩාව වෙනස් කර ගමින් සිටින වඳුරඹ සිංහ ක්‍රීඩා සමාජයේ චමින්ද සූදානම් වෙනවා තෙවන පන්දු ආරේ ක්‍රියාත්මක කර ගැනීම සඳහා පන්දු ආර දෙකක් අවසන් ආසන්න වශයෙන් පන්දු ආරයකට 10.5ක ශුද්ධ ලකුණු ලබා ගැනීම වේගයක් සමග ලකුණු 21ක් මේ තීරණාත්මක තෙවන පන්දු ආරේ ප්‍රථම පන්දුව යොමු කිරීමට බලාපොරොත්තු වන්නේ චමින්ද මේ පන්දු 6 තීරණාත්මකයි සුපේෂන් කණ්ඩායමට මේ පන්දු 6 තීරණාත්මකයි වඳුරඹ සිංහ කණ්ඩායමට මේ බලමු වාසිය කවුරු ලබා ගැනීමද කියා මේ ක්‍රීඩා පිටිය සාර්ථක පන්දුවක් පිටිකරුවාගේ බ්ලොක් හෝල් එක තුල තමයි පන්දුව යොමු කරන්නේ පාදේ වැදුණු පන්දුවක් මා හිතන්නේ දනුෂ්ක සම්පත්ගේ විශාල පාදේ වැදුණු පන්දුව ඉතා වේගින් ක්‍රීඩා පිටියේ ගමන් කරමින් තිබුණා ඒ පාද ලකුණක් මග සඳහන් කළේ නැතිනම් ඩියාගෝ මැරඩෝනා යුගයේ ලකුණක් නැතිනම් පාපන්දුවකින් පාපන්දුවකට පහරක් ලබා ගමින් දෙමින් ලබා ගන්නා ලකුණක් බදු ලකුණක් ලබා ගතේ ඒ ලකුණත් සමග ලකුණු තත්ත්වය ලකුණු 22ක් බවට පත් වී තිබෙනවා ඒ අනුව ප්‍රථම පන්දුව සාර්ථකයි චමින්දගේ මේ සෙසු පන්දු පහ තුලදී සුදර්ශන කුමාර කුමන තීරණයක් ගනිවිද මේ පිටිකරුවාට එරෙහිව ලකුණු රැස් කරන්නට ක්‍රිකට් ක්‍රීඩාවේ හසල අද්දකීම් මේ අද්දකීම් මතින් සුදර්ශන කුමාර කෙසේ ක්‍රියා කරාවිද සාර්ථක පන්දුවක් චමින්ද යොමු කරන ලැබේ තමගේ සියලු වැරදි අඩුපාඩු සකසා ගැනීමෙන් විශ්වාසනීය ලෙස මේ තරගයකට සම්බන්ධ වෙන ආකාරයක් අපි දකිනවා වඳුරඹ සිංහ ක්‍රීඩා සමාජයේ සියලුම ක්‍රීඩකයන් තමන්ගේ හෘද ස්පන්දන වේගය ඉතා ඉහළ තත්යක තිබෙනවග වුන් දන්නා ඔවුන් මේ හෘද ස්පන්දන වේගය තුල ජීවත් වෙමින් මේ තරගයේ ජයග්‍රහීව අවසන් කරන්ටයි සියලු පිබුරුපත් සකසන්නේ වගේම මේ පළපුරුදු ආරම්භක පිටිකරුවන් දෙදෙනා යම්කිසි කනස්සල්ලකින් සිටින ආකාරය මා දකිනවා පන්දු 18ක තරගයක් තුලදී මෙවන් ආකාරයේ පීඩනගත තරගයකට ඕන් මුහුණ දෙන්නේ බොහෝ කලකට පසුව දැන් නිල වශයෙන් පන්දු 14ක් යමුක දවසන් තමත් පන්දු 4ක් පමණයි තිබෙන්නේ මේ පන්දු 4 තුල විශාල පහරක් දෙකක් ලබා ගත යුතුයමයි සුපේෂන් කණ්ඩායම මේ තරග මාලාවේ මේ තරග තුල සටන්කාමී තරගය පත් වෙන්න ඉතාමත්ම රාමණීය පහරක් ඉතාමත්ම අපූර්ව පහරක් එල්ල කරන ලැබුවේ එක ලකුණයි ලකුණු දෙකයි මේ දැන් ලකුණු 4 සීමාව පසු කරනවා ඒ ලකුණු 4ත් සමග දනුෂ්ක සම්පත් තමගේ පළපුරුද්ද ඉතාමත්ම මැනමින් උපයෝගී කර ගැනීමත් සමගින් ලකුණු තත්ත්වයේ ලකුණු 27ක් බවට පත් වී තිබෙනවා ආසන්න වශයෙන් තවමත් ලකුණු 10ක ලකුණු ලබා ගැනීමේ වේගයක් පවණයි රඳවාගෙන තිබෙන්නේ මේ තෙවන පන්දු ආරේ පන්දු 3ක් අවසන් වන විට මේ තීරණාත්මක පන්දු 3 තුලදී චමින්දට පුළුවන් වෙනවා නම් ඔහු බලාපොරොත්තු වූ දක්ෂතාවයක් මේ තරගයේ මතු කර ගන්නට ඒ තමයි සිංහ ක්‍රීඩා සමාජයේ බලාපොරොත්තුව වඳුරඹ සිංහ ක්‍රීඩා සමාජයට මේ වාසිය මොහොත් අත්කර දෙවිද පානදුර සුපේෂන් ක්‍රීඩා සමාජයට මේ වාසිය අත්කර දෙවිද දනුෂ්ක සම්පත් බලමු මෙදී වෙනවා හතරවන පන්දු යොමු කිරීම සඳහා රාමණය දැකුම් කළ ඔවුන්ගේ පාරක් ඒ කිසිදු අවකාශයක් නැ නතර කර ගන්නට මේ සය සමාජික සැල්ලු පන්දු රාමුවේ ජනප්‍රියතම ක්‍රීඩකයා මේ සය සමාජික සැල්ලු පන්දු වර්ණ රාත්‍රිය තුලදී දක්ෂතම ක්‍රීඩකයාට මේ සම්මානය හිමි කරගත් කලගෙඩිහේන මධ්‍යම විද්‍යාලයෙන් අධ්‍යාපනය හමාර කළ කලගෙඩිහේන සමගින් ක්‍රිකට් ගමන ආරම්භ කරමින් ලංකාවේ ජනාධරම කණ්ඩායමක ආරම්භක පිටිකාව සහ කණ්ඩායම් නායකයාගේ වගකීම ඉටු කරමින් ඉතා තීක්ෂණ නුවණක් ඇද මේ දක්ෂ දකුණත් පිටිකාව රයිල්ල කළ ඒ රමණීය ඕබ්‍රයි පහරත් සමග ලකුණු 6ක් කිවි කර ගන්නවා ඒ ලකුණු 6ත් සමග ලකුණු තත්ත්වය ලකුණු 33යි මේ වන විට දැන් දැන් ක්‍රමක්‍රමයෙන් සටන් ක්‍රමයේ ලකුණු ප්‍රමාණයක් කරා තම කණ්ඩායම මෙහෙවන ආකාරයක් උයි අපි දකින්නේ අපි බලමු අවසන් පන්දු දෙක තුලදී චමින්ද කුමනාන්ද මේ වෙනසක් විප්ලවයක් සිදු කරාවිද මේ පන්දු ඉදිරියේ උඩ පන්දුව ඒ ගුවන් ගත වෙනවා උඩ පන්දුව ඒ අනුව මිඩෝන් කලාපය තුලදී ඉතාමත්ම මනවින් මේ පන්දුව රැකගන්නේ රොමේෂ් කල්ලාර දනුෂ්ක සම්පත් දැවියාමත් සමග තවත් එක් පන්දුවක් ඉදිරියව තිබෙනවා
තවත් එක් පන්දුවක් ඉදිරිපත් වෙනවා සුදර්ශන කුමාර මේ අන්තේ ලබා ගැනීමත් සමග මේ ලකුණු හයක් ලබා ගැනීමට උත්සාහ කරාවි නිසක වශයෙන්ම මා දැක තිබෙනවා ඕනතරම් අවසන් පන්දුව තුලදී ලකුණු හයක් අවශ්‍ය මොහොතකදී මේ ක්‍රීඩකයා ඒ තරග ජයග්‍රහණය කර දී තිබෙනවා ඒ තරගයක් ජයග්‍රහණය කරන්න නමුත් මේ තරගය තුල ඔවුන්ට පසුවයි පන්දු යවන්නට තිබෙන නිසා ඔහු ඉතාමත් වගකීමෙන් සහ ඉතාමත් විශ්වාසයෙන් උත්සාහ කරාවි මේ පන්දුව තුල විශාල පාරක් කරා යන්නට ලකුණු विजय क्रीडा चमत्कार කුසලාන රසක් දැන් විවෘත කර තිබෙනවා සියලු දිනාට දෙකබලගේ දවස දා මුදලින් රුපියල් ලක්ෂයක් සමග වටිනා කුසලානයක් මේ තරග බාලාවේ ශූරතාවයට ලබා දෙනවා රාමණීය පාරක් මා කලින් සඳහන් කළේ සුදර්ශන කුමාර නමැති මේ අති භයංකර පිටිකරුවා ඕනෑම මොහොතක ක්‍රියාත්මක විය හැකි අති චමත්කාර ජනක පිටිකරුවෙක් කියා ඒ ඉතාමත්ම මැනවින් සාධාරණීකරණය කළේ ඉස්කෝලේ කලාපෙන් දෙවන්ත පාරක් කෙල්ල කරමින් යනුව ලකුණු 40ක ලකුණු ලබා ගැනීමේ ඉලක්කයක් ඕන් ලබා දී තිබෙනවා පන්දු 18ක් තුලදී මේ තරග මාලාවේ මා පවසමින් සිටියේ මේ තරග මාලාවේ අනුශූරතාවයට මුදලින් රුපියල් 50000ක් සමග වටිනා කුසලනයක් තරග සංවිධායක වුණ පිරිනැමීමට බලාපොරොත්තු වෙන අය වගේ තරගමාලාවේ හොඳම පන්දු යවන්න තරගමාලාවේ හොඳම පිටිකරුවා තරගමාලාවේ වීරිය සදා වටිනා කුසලාන තරග සංවිධායකවරුන් ලබා දීමට බලාපොරොත්තු වෙනවා ඒ වගේම මේ තරගමාලාවේ අවසන් තරගයේ ක්‍රියාත්මක කරන ක්‍රීඩකයන් සඳහා ක්‍රීඩා කරන ක්‍රීඩකයන් සඳහා සීවටන පදක්කම් නැතිනම් සීවටන කුසලාන තරග සංවිධායකවරුන් වෙන් කර තිබෙනවා ඒ වගේම ඔබගේ වෙහස මහන්සිය නිමා කර ගැනීම සඳහා මේ අවසන් මහා තරගයේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන් 6 දෙනාට ආයුර්වේද වෛද්‍යවරයෙකුගේ සහතිකය ඇතිව ආයුර්වේද වෛද්‍යවරයෙකුගේ නිරීක්ෂණය ඇතිව ඔබට පුළුවන් දිවා ආහාරයක් සමග වටිනා සම්භාහන අවකාශයකට උදා කර ගන්නට ඔබේ ශරීරයේ තෙහෙට්ටුව වෙහස මහන්සිය මේ ලංකාවේ ප්‍රථම වතාවටයි ගෝනාපිරුල විජය ක්‍රීඩා සමාජයේ මේ අත්දැකීම හිමි කර දී තිබෙන්නේ මේ ආයුර්වේද ස්පා ආයතනයකින් ඔබේ ශරීරයට සම්භාහනයක් කර ගැනීම සඳහා අපි තරගේ අපි තරගේ ඉතිරි අර්ධය ඔබත් සමග කතා කරන්න මේ ක්‍රීඩකයන් සම්බන්ධ සියලු තොරතුරු ඉතාමත් මනබෙන් තම මතක ගබඩාවේ ඇති මේ දෙනියාය සීතල ප්‍රදේශයෙන් මේ සය සමාජික සැල්ලු පන්දු රාමුවේ නිවේදන කලාව දිග්විජය කළ මාගේ හිතාදර මිතුලා අමිල ප්‍රදීප් මා ඔබට ආරාධනා කරනවා මේ තරග අර්ධය වචනෙන් වචනය පන්දුවෙන් පන්දුව ඉතාමත් අපූර්ව විස්තර කතනයක් ගෙනෙන්නට सारालंकार विद्यालय තරගයේ ජයග්‍රහණය කරන කණ්ඩායම නිසක වාසියම අවසන් තරගයේ සූචිකාව ලබා ගන්නවා. ඉසුරු සැකියක් නැසුරේ හෙට්ටාරාචි පන්දු රැකී මේ කාණතවන්නේ ලාන් ඔෆ් 40 සිබ අවසන්. සරස් මාදුෂ්ක ලාන් ඔෆ් ටීපිට් විකටි පන්දු රැකී මේ කාණතවන්නේ සුදර්ශන කුමාර්. ඉප්ස්කෝලේ ගිතවත් කුඩිකේ ක්‍රාන්ත වාගනේ වාමතින් වේග පන්දියන කුඩිකියා සල් පන්දු පන්දියන ශ්‍රේණිගත කිරීමේ අංකකේ පන්දියවන්න හැටියට අභ්‍යවාදය සඳහන් කරගෙන හාමේ කැඳවා තිබෙන්නේ පන්දියවන්නට ප්‍රථම පන්දු වාරි. රාවි පුෂ්පක මාර දකුණු තින් පිත් හසුරුණ අපිතිකරුවා සූදානම් මෑත වාකමාන තුල පහුගිය මාස කිහිපයක ගත්ත හොඳින් පන්දුව දකිමින් ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක් රාවි පුෂ්පකුමාර් යාමතක ඩොවන ඉනිම දිමියාව කණ්ඩායමේ පන්දු 10ක් තුල ලකුණු 48ක් උදුරා ගත්ත දිමියාව ක්‍රීඩකින්ගේ මේ සැලු පන්දුව ප්‍රිය කරනෝනා කෙනෙකුට අමතක ඩොවන ඉනිමක් රාවි දා ක්‍රීඩා කරනු ලැබි දැන් ඔ සූදානම් පන්දුව පිළිගන්නට හාබිට් සිසිමා විසිට සූදානම් පන්දුවයි ලෙෆ්ට් arm round විකට් නාකාට මිනිසුගේ වම් පසින් මෙර පන්දුව රාවි පුෂ්පකුමාර්ට අදේ කමන් බග හරහා පහරක් කෙල කිලිම් උත්සාහ කරන ලැබේ සාතක වන්නේ නෑවර පිට පාරේමෙන් කඩු රකින් ආතටයි පන්දු වැදී ආවි හොඳ පන්දුවක් ඉවරේ ලයිනර් ලෙන්ති පන්දු පත් ගන්න සමත් වූ ආවර හාමිට් විශේෂත්වන්නේ මේ පන්දිය වන්නාගේ
කඩුල්ලට පන්දියෙම හැකියාව තිබෙන කෙඩකි කාමි පිටිකරුවාගේ ශරීරයට ආසන්නයෙන් පන්දියවනාකාරය දකින්න ලැබෙන පහරක් වෙත යන්නට තිබෙන ඉඩ නිරන්තරයෙන් ආවරණය කරමින් පන්දියවන කෙඩකි කෙරෙහි සනාහන කෙරේ කාමි කඩුල් ලබා ගන්නවට වඩා ලකුණු නතර කරගීමට උත්සාහ කරන පන්දියවන්නේ කැඩිට සදාන් කෙරෙහි සුපර් පෑෂන් කණ්ඩායමේ ආරම්භක පන්දියවන හාමිත්ගේ මෙවර පන්දු ෆුල් ටොස් පන්දුවකට පහරක් කියලා කියනවා පිට පිටත කෙළවරෙහි වැදෙන පන්දුවේ දිනවා පොයින්ට් දෙසට පහස්යෙන් මේ ලකුණක් කත් කර ගන්නවා කඩුල් අතර දිවයක් රාබිගේ පිටින් ඉබ ලකුණු එකතුවයි ලකුණු එකයි මේ වෙන විට ලකුණු පූර්ව සුපර් පෑෂන් කණ්ඩායම දෙදීබ වඳුරු විමුක්ති ක්‍රීඩකී රොමේෂ් කල්හාර දකුණු තින් පිටාසරණ ක්‍රීඩකයා දැන් සූදානම් පන්දුව පිළිගන්න තුන් අංශෙන් කැපී පෙන ක්‍රීඩකයා අදිනේදී පිට පෙර තරඟ කිහිපය ඉතා හොඳින් ලකුණු අතරට පැමිණි ආකාරය දකින්න ලැබුණි ආවි විකේ වැඩි කර ගනිමින් නලප්‍රම් රවුන්ඩ් විකට් නාකාඩ් දෙවල පාන්දුව කල්හාරට හොඳ පාන්දුවක් කෙරෙන ශ්‍රීගේ පාන්දුව කඩුල තුලට ඇදී ආවි පාසුපස පාදලේ පාන්දුව තල්ලු කර හරින ලැබුවා ෂෝට් ස්පාලික් දිස්ට් දානුෂ්ක සම්පත් පාන්දුව පාසුපස දිවාවි කඩු රකින ක්‍රීඩකයා පාසියෙම ලකුණක් අත් කරගත්තා කඩු අතර දිවයාවි ඒ දෙබෙන ලකුණ එක් වූයේ ලකුණු පූරුට ලකුණු දෙකයි බේබෙඩ පිට කිසිවෙකු නොදෙවි හඹායන ඉලක්කය ලකුණු 40 ක ජයග්‍රහ ඉලක්කය පාසුපස පැමිණෙන පාන්දු 18ක් තුල තරම පහසු ඉලක්කයක් නොවේ ලැබී තිබෙන්නේ වඳුරු විමුක්ති ක්‍රීඩකීන්ට දැනටමත් මේ පන්දු වාඩි පන්දු තුනක් යව හමාරයි හාමි තවත් පන්දු තුනක් පමණ ඉතිරිව තිබේ මේ වර පන්දු රාවිට් දාර්ශනීය ස්කොඩ් රයි පහලක් කෙලගෙන ස්වීපර් කවතරින් පන්දු වැදීන විට සුරේක හිට යන චලන් ඔෆ් පන්දු රකින ක්‍රීඩකයා තමන්ගේ වම් පාසට දිවගොස් පන්දු නතර කර ගන්න ලැබී පහසෙම ලකුණක් අත් කර ගත්ත. රාබීගේ පිටින් ඉබ ලකුණු එකතු වන්නේ තෙවන ලකුණු එකතු වන්නේ වඳුරු විමුක්ති ලකුණු පුරුට ලකුණු තුනයි මේ වෙන පිට. කිසිවි කුඩොද මේ ක්‍රියාත්මකී බින් තිබෙන තරගේ ප්‍රථම පන්දුව. ඔප්සයිඩ් එකේ නෙක් ක්‍රීඩකේ කාන්ට් සයිඩ් එකෙන් ක්‍රීඩකයා තිදෙනේ ක්‍රඳවාගෙනයි. හාබිට් පන්දුවේ මේ කාර්ය නිරතව. මේ රොමේෂ් පන්දු. ඔද පන්දු වාක්‍යවර පීටයින්ට පිටින් පන්දුව පාත් කරන ලැබී වයිඩ් යෝකස් නැතිනම් පිටියස්රි මේ රේඛාව තුලටම යොමු කරන අද යෝක පන්දුවක් ඉවර පිට පාරේමින් කඩුරු රකින්න අතර පන්දුව ඇදීෙන්නේ මේක පන්දුවන බොහෝ දුරට භාවිතා කරන පන්දුවක් හට අවිවාදී සඳහන් කර හැකි මේ පන්දු පිටිකරුවාට පහර දිය නොහැකි සීමාවට පන්දුව පාත් කරමින් ලකුණු ලබා ගැනීම නතර කිරීම උත්සාහ කරන ද පන්දුවක් හට අවිවාදී සඳහන් කර හැකි මේ පන්දු සෑහෙන වේගයක් දක්ින් ලැබුණා හාමිගේ ඉවර පන්දු රමේෂ් නැවත සුදාන පන්දුව පිළිගන්න පාරක් කෙලකන ආන්ඩ්‍රොයිඩ් පහර පිත්තේ යට කොටසේ වැදුණු පන්දු තීපෙන් විකට් කලාපයට ඇදීනේ සුදර්ශන කුමාර පන්දු වෙත පැමිණෙන පහසෙම ලකුණක් අත් කරගත්. ලකුණත් සමග මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 4යි ප්‍රථම පන්දු වාරයේ දිබාබඩ විට. රොමේෂ් කල්හාර යොමු කරන ලද පන්දු වාරයේ පාදු සුපර් පෑෂන් කිඩිකින් ලබා ගත්තේ ලකුණු 3ක් පමණයි ප්‍රථම පන්දු වාර. කණ්ඩායම් දෙකම සමතත්වයෙන් ගමන් කරමින් තිබෙද්දී ප්‍රථම පන්දු වාරයේ දිබාබඩ විට. දිස්නක කැදබා තිබෙන්නේ පන්දු යවන්නේ තරගයේ දෙවන පන්දුවත් දකුණු තින් මාදවේග පන්දු යවන ක්‍රීඩකයා දිස්නක සුදානම් පන්දු යවන කලක් පානදුර යුනයිටඩ් කණ්ඩායම නියෝජිත ක්‍රිකට් ලැබුණු සූ ආරවල සමගි කණ්ඩායම සමගි එකතු වී සිටි මේ පන්දු යවන වත්මන් ස්ථානයේ වී තිබෙන පානදුර සුපර් පෑෂන් කණ්ඩායම දිස්නක සෙමෙන් සෙමෙන් පියමයින ආසිසිබා right time move the wicket nakad pradhan bilsugi vampasin sudanam panduya im ramesh kalhar wicket badikara ganit mewara panduwa darshaniya flick mahara kella ganwa spall ek kala pen lakunu 6k at karaganwa ramesh kalhar panduwen menma pitten da hodin lakunu ras karaganna akare dakin labenne mita pera me pandu mare thunu lakunu 3k pamana laba dunne mewara dewada pandu mare prathama panduwetama agayan district ge point desin pandu labne yoka pandu kudu saha kan labe point des labunu pandu alankara flick mahara kella ganwa samagama lakunu 6k samaga mul lakunu sankhya abira gus tibinawa ලකුණු 10ක් හැටියට ලකුණු 40ක ජයග්‍රහ ඉලක්කයක් පසුපස පැමිණෙමින් තිබෙනේ වඳුරුබ ක්‍රීඩකී ලකුණු 10යි මේ වෙන විට ලකුණු පුර කල්හාරගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 7ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා රාබිට ලකුණු 2ක් අතරේක ලකුණක් සමගින් මෙම ලකුණු 10 ස්ථාන වී තිබෙනේ ලකුණු පුර නැවත අධිෂ්ඨක මේ පන්දු වාරේ ඊළඟ පන්දු විකීපඩි ක්‍රිකට් කණිත් පෙර පන්දු
Rapade Vadu Pandu third band the Sinatiana Mahatare Simada Kadanushka Pandu Pasupasanavita. A Klakuna Pamanayat Kirgani Hodin Pandu Rakanyamukun Labua, a Kadu Rakina Yanti with the Pasu Malakuna Kat Kirigata, Kanduat, Diviami, Malakuna Samagamula Kunsan Kiabe. Lakunu Ekola Hadak Pahil was tibid, Lakunu Ekola Hai, Kisu Kunodi. Gratmuk have been tibid the Taragi, David Pandua. Mivishati, Pandu and Agu, Kadula Tula, the Yomukar and the Pandu Hugi, off cut a spandu with a tune, a dolaker hacky critic, Gan, this nick, between the Taramak, between Pantak and Pandu, Mada in the Dakwa, Hadolaki, Miakia, but Tibina, Dakuna, Pitikar, what you want, Wamatin Pitasan critic yard, that tune out sing upon the Yomukar hacky critic, this nick. Panduari Bida Pandu, Biki Vedicani Pira Pandu Rabi, the full toss Pandu Garpahara, Kelak and Labua, Padi Vedu Pandu, I short squalik the steady in the Margaheri and Labua full toss Pandu, where Pasim Kesiva, Lakuna Katkirgata, Panda Lakuna Kati, the Malakuna Gutuan, Malakuna Samagam, Doloswin, Lakuna Gutuan, Lakunapur, Lakuna Dolahai, baby with Lakunapur, Mikratu Kivin Tibin the Taragi, David the Panduar. So they hit the arch, Sudarshan Kumar. Madushank, Pranado, Family, Pusa, Clubhad, Labua, Pandio, Kridekia, Gaya, District, the Pandu Tuna Kesid, Yomukaran Nikia, put this Labad, the full toss Pandu Pilman, the drum, Kamata, the Queen, the Kanda, Miss Sagia, Gaya, District, David, Mira Pandu Ramesh Kalhart, the Panduak, the Parem in Kanuraki Nata, the Pandu, the Yavita, who the Panduak, the Bradakin, Debini, Peter in Akramanik, Nakaridaki, Lebini, Pandiawanda. Ramesh Kalhara Priyakanu Atamagi Pine that this in on site in Nakuru Rabagan, Squalik Kalape, Deep in Wicket Kalape Saha, London and Kalapol, Vegan, and Parvalikaraki, Kritiki, Kalhar. Only neighbor, then a guy on this nigger, Peter in the pit in Pandu Pantakanakari, Dakin Lebeni Kalhar. Viki Vadikarakan Pandu, Parakilka Satakavan, Shari de Vedru Pandu, City Point the Steady in the Mitter, Nipandu Akadisatan Kendama, even Tim Pandu. Lakunu deka kekkinwa lakunu purute lakunu deka samagamul lakunu sankhyaave lakunu da hatara dakwa hira gosti binwa mebene vite pera paadin pandiyanna ge ante sima wikmo yanawa samagame me nipandu sthan ken labbi pradara wenis nipandu pilibandawai super passion kridikin vimasa sitin lakunu da hatarai bebene vite lakunu puru isuwe kudode Rabi Pushpakumar, Dakur, the Pit Tasan Kurika, Lakuna Klabaka, that Sudan, Pandu, Pidikan, Hamid, Pandureki, Mekanto, and Gib Squali, Yat, Gilevit. On side again, Kuriki, Antinik, upside again, Kuriki, Grandma, Tibin, a super fashion, Kuriki. Rabi Pushpakumar, Eddie. This is like a game, ever Pandu. Full toss Pandua, Kevin at Magheri and Labua, White Pandua can just hunt Kenwaka, so what, but that, very soon. Pitin sand, pitin pandu patagan lebi, this neck ever. Malakuna Samagamulla Kunsankiava. Lakun Pahaleva Dakmahira was tibid. Lakun Pahaleva, I craft book of Bintibin Taragi. David Pandua. This neck in Tarama, deal the Pandua at Daki lebi. White Panduak, Sandi Panduak, then about Timuka Tibino, me Pandua. Mira Pandua. Para kele kan labu off drive pahar thana tuira thula di manatra kere gatta pandya ukide kya ibere gaya disnik lakuna club agni mithe kya vakne pere pandya off drive pahar kele kan labi Rabi Pushpakumar ta hundin pandu manatra kere gatta karida kin labuni pandya ukide kya gaya disnik ibere kuda darwan kuda piti nivata kuda kan lada pandwa kuda piti family mat samag kadu rocky na danushka sampat nevatat pandu agni kuda piti nivata city kuda darwan labadu na karida kin labi Pandu, Parakalaka Satakavan in Ivra Pitikarwag, Shari Vedru Pandu, Packard Point Kalapeta, the enemy, Dickman, Lakuna Katkirigan, Akritiki, did it. Robesh Kalhar, Madak Natar, we never the Divu Yakari, Dakin Lebri, Lakuna, it's what Lakuna Katkirigata, Lakuna Samagama, Lakunu Purusatan with Tibinwa, maybe the bitter. Lakunu Dasia, cat it. Lakunu Dasia, Lakunu Puru Pandua, Dekak Dibabad. Our son Pandua to the Panduar deka kibaba nit lakunu dasya lakunu puru patwa gani yana dalavege lakunu atak hadin satahan bi tibene ek panduare avasan pandu hayen lakunu 24 ak avashya targe jay ganete
වඳුරුබ ක්‍රීඩිකීට් සරත් මාදුෂාංක කැඳවාති වෙන්නේ පාන්දු යවන්න දකුණු තින් මාධවීගේ පාන්දු යවන ක්‍රීඩිකයා සුදානම් පාන්දු යවන්න මේ අවසන් පාන්දුවත් රාවි පුෂ්ප කුමාර දකුණත් පිටිකරුවා දැන් සුදානම් පාන්දුව පිළිගන්න පන්දුවෙන් පන්දුව පිටිය සක්සන ආකාරය දකින්න ලැබෙන සුපර් පෑෂන් ක්‍රීඩික රයිට් ආම ඔවර් ද විකට් නාකාඩිත් මෙහෙර පන්දුව ආලා කෙල්ල කරනවා දාර්ශනීය පහරක් කෙල්ල කරනු ලැබුවා ඒවල ලොස් ග්‍රෑන්ඩ් රයි පහරින් ලකුණු හයක් අත් කර ගන්නවත් සමගම ක්‍රමක්‍රමයෙන් මෙම තරගයේද විවෘත තරගයක් බවට පත් වන ආකාරය දකින්න ලැබෙන මේ ලකුණු හයත් සමග මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 22 දක්වා හේල ගොස් තිබෙනවා රාවි පුෂ්ප කුමාරගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 8ක් දක්වා හේල යනවා ඒත් සමග දාර්ශනීය පහරක් කෙල්ල කරනු ලැබි ඩ්‍රයිවිඩෙන් පන්දුවක් ලැබුණේ ඉවර සරත් මාදුෂාංකගේ පෙර පාදයේ අසලටමයි පන්දුව පත් කරගෙන ලැබිතා මැනවින් පන්දුව ස්ථානගත කරා ලොෆ්ට් ඩවුන් රයි පහරකින් හාමිඩ්ගේ හිසට ඉහළින් හතරේ සීමා වෙදි වෙතට බ්ලොක් හෝල් එකටම අයියාක පන්දුව කෙලින්ම කඩුල්ලේ වදිනවත් සමගම රාවි පුෂ්ප කුමාරගේ ඉනිමනිමා වෙනවා ප්‍රථම කඩුල්ල බිඳ වැටෙනවා මේ වෙන විට වාඳුරුබ විමුක්ති කණ්ඩායමේ රාවි පුෂ්ප කුමාර පිටියේ නිවත්වන මාදුෂාංක ප්‍රණාලෝගේ පන්දුව කෙලින්ම කඩුල්ලේ වදිනවත් සමග ලකුණු 8කට හො පිටියේ නිවත්වා ලකුණු 22යි කඩු ලබ්ධිද වැටි මේ ක්‍රියාත්මක වන්නේ තරගයේ අවසන් පන්දුවත් ලෞක පිටිකරු වහඩේ ශාශික පිටියේ දෙකතුවත් මාදුෂං ප්‍රණයන් ශසීමා විසින් නැවතත් සූදානම් පන්දු යයි මෙත් සුරේ කෙහෙට යනාචි ලෝන් ඔෆ් පන්දුරක් නිකට ගිය තරමක් දීපේක්ෂකව පැතරන රඳවා තිබේ. ගැලින්ම පන්දුව කඩුල්ලේ වදිනවත් සමගම තවත් කඩුල්ලක් පිදී යනවා මේ වෙන විට වඳුරඹ විමුක්ති කණ්ඩායමේ පිටේ ඉන්න දෙසට යමින් පැඩල් ස්වීප් පහරකට සමාන පහරක් කෙලගෙන උත්සාහ කරලා මේ ශාසිකේවර පිත්ත පාරෙමින් පන්දුව කෙලින්ම කඩුල්ලේ වදිනවත් සමගම දෙවන කඩුල්ල පිදී යනවා වඳුරඹ විමුක්ති කණ්ඩායමේ සමගම පන්දිය වන්න සාරත් මාදුෂං කඩු ත්‍රිත්වයක් අභියස රැදී සිටින්නේ මේ විට පිට පාන්දු දෙකක් තුල දැන් කඩලු දෙකක් ලබාගෙන අවසන් පාන්දුව ක්‍රියාත්මක කිරීම සඳහා සූදානම් වන්නේ පාන්දු තුනක් පමණයි මේ පාන්දු වාරය යොමු අතිවේ තවත් පාන්දු තුනක් ඉදිරිව තිබෙනවා මාදුෂංකගේ පාන්දු වාරය නවක පිටිකරුවා හැටියට ඒරාන්ද පිටියට එකතුවා ශාසිකගේ දෙවියාමත් සමග මාදුෂංකගේ මේ පාන්දු වාරය ඊළඟ පාන්දුව පයින්ට පිටින් පන්දුව පත් කරන බිග් මන් ලකුණක් අත් කරගන්න ලැබුවා රමේෂ් කල්හාරේවර වයිට් පන්දුවත් සමග ලකුණු දෙකක් එක් වෙයි. මේ ලකුණු දෙකත් සමග මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 24 දක්වා ඉහළ ගොස් තිබෙනද රමේෂ් කල්හාරට සිදු වී තිබෙන්නේ අවසන් පන්දු තුන පිළිගන්න. තවමත් තරගයේ අවස්ථාව තිබෙනවා වඳුරු විමුක්ති ක්‍රීඩකයෙකුට ජයග්‍රහණය කරා රැගෙන යන්නට. තවත් ලකුණු 16ක් අවශ්‍යයි පන්දු තුනක් තුන. කල්හාර ලකුණු 8ක් ලබාගෙන